ඉතින් අදත් ඔයාව සාදරයෙන් පිළිගන්නවා Vitha Bro YouTube channel එකට. ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ මේ වෙනකොට රුපියල් 34000කට වගේ මිලදී ගන්න පුළුවන් Infinix Hot 10i කියන ස්මාර්ට්ෆෝන් එක ගැන. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් මුලින්ම මේ ස්මාර්ට්ෆෝන් එක ගැන කතා කරනොත් මේකදී අපිට කලර්ස් කිහිපයක් බලා ගන්න තියෙනවා. ඒ වගේම ෆෝන් එකේදී ලයින්ස් ගියපු ග්‍රේඩියන්ට් ඩිසයින් එකක් තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. ඒත් එක්කම ෆෝන් එක නම් සම්පූර්ණයෙන් ප්ලාස්ටික් වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේ තමයි ෆෝන් එකට ග්‍රෑම් 185ක වගේ weight එකක් දීලා තියෙනවා. ඒත් එකම 8.8mm thickness අගිකුත් ෆෝන් එකේදී අපිට බලා ගන්න හම්බ වෙනවා. ෆෝන් එකේ වම් පැත්තට ගියොත් SIM slot එක තියෙනවා. ඇත්තටම මේක 3 card slot එකක්. ඉතින් ඒ නිසා ඔයාලට මෙන්න මේ SIM tray එකට nano SIM දෙකක් සහ microSD කාඩ් එකක් දාලා පාවිච්චි කරන්න හැකියාව හම්බ වෙනවා. ෆෝන් එකේ දකුණු අත පැත්තෙන් volume rock එක සහ power button එක දීලා තියෙනවා. ෆෝන් එකේ පහළ පැත්තට ගියොත් main microphone එක 3.5mm headphone port එක සහ micro USB port එකක් බලා ගන්න හම්බ වෙනවා. ෆෝන් එකේ පිටිපස්ස පැත්තෙන් main camera setup එක සහ fingerprint sensor එක දීලා තියෙනවා. ඒ වගේම තමයි මේකට face unlock කියන පහසුකමත් මෙයාලා දීලා තියෙන නිසා මෙන්න මේ smartphone එකේ security එක ගැන අපිට worry වෙන්න දෙයක් නැහැ. ඉතින් ෆෝන් එකේ design එක සහ durability එක ගැන කතා කරායින් පස්සේ මේ මිලත් එක්ක බලනකොට ගොඩක්ම ප්‍රමාණවත් design එකක් සහ durability එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට මෙයාලා දීලා තියෙනවා. හරි. දැන් අපි බලමු මේ ස්මාර්ට්ෆෝන් එකට මෙයාලා දීලා තියෙන ඩිස්ප්ලේ එක මොන වගේද කියලා. ෆෝන් එකේදී අඟල් 6.5යි 2ක HD+ IPS LCD water drop notch එකක් තියෙන ඩිස්ප්ලේ එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම තමයි මේකේදී 720x1600 කියන පික්සල් resolution එක තියෙනවා. 269ක ppi density එකක් මෙන්න මේ ඩිස්ප්ලේ එකේ බලා ගන්න පුළුවන්. ඒත් එක්කම 60Hz refresh rate එකකුත් මෙන්න මේ ඩිස්ප්ලේ එකේදී අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඇත්තටම මෙන්න මේ ඩිස්ප්ලේ එක හොඳටම ප්‍රමාණවත් අපි එදිනෙදා කරන වැඩ කටයුතු කරන්න. උදාහරණයක් විදිහට වීඩියෝස් බලන්න, සෝෂල් මීඩියා පාවිච්චි කරන්න සහ ගේම්ස් වලට උනත් ගොඩක් හොඳට යූස් කරන්න පුළුවන් ඩිස්ප්ලේ එකක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී අපිට බලා ගන්න හම්බෙන්නේ. ඒත් එක්ක මේකට 500 nits peak brightness level එකකුත් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඇත්තට ඒක නම් ගොඩක්ම හොඳ මට්ටමක්. ඉතින් ඒක නිසා ෆෝන් එකේ ඩිස්ප්ලේ එකට ලයිට් එකක් වැටිලා තියෙන වෙලාවක දුනත් එහෙම නැත්නම් ඉරේලිය වැටිලා තියෙන වෙලාවක දුනත් ඔයාලට මෙන්න මේ ඩිස්ප්ලේ එකේ තියෙන කන්ටෙන්ට්ස් ගොඩක් හොඳට බලා ගන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් ඇත්තටම මෙන්න මේ ෆෝන් එකේ මිලත් එක්ක බලනකොට ගොඩක්ම ප්‍රමාණවත් වෙන ඩිස්ප්ලේ එකක් තමයි ඇත්තටම මෙයාලා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට දීලා තියෙන්නේ. හරි. දැන් අපි බලමු මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ප්ලැට්ෆෝම් එක මොන වගේද කියලා. ෆෝන් එක අපිට මිලදී ගන්න පුළුවන් වෙන්නේ 4GB RAM එකක් සහ 128GB internal storage එකක් එක්ක. කොහොමද මේකේ 6GB RAM එකක් සහ 3GB RAM එකකුත් බලා ගන්න හම්බ වෙනවා. ඒත් එක මේකේ රන් වෙන්නේ Android 11 උඩ බේස් වෙච්ච XOS 7.5 කියන operating system එක. ෆෝන් එකේ processor එක විදිහට තියෙන්නේ Octa Core CPU එකක්. ඒත් එක මේකෙදි අපිට බලා ගන්න හම්බ වෙනවා MediaTek ලගේ Helio P65 කියන 12nm gaming chipset එක. ඉතින් ඇත්තට මේ chipset එක games වලට උනත් ගොඩක්ම හොඳට perform කරනවා. ඉතින් ඒක නිසා ඔයා ඔන්න games වගේ play කරන්න කැමති කෙනෙක් නම් ඔයා අඩු මුදලට ගොඩක් හොඳ gaming smartphone එකක් හොයන කෙනෙක් නම් මෙන්න මේක තමයි ඔයාට ගැලපෙනම smartphone එක. ඒත් එක්ක මට කියන්න අමතකුණා මේකේ GPU එක විදිහට අපිට බලා ගන්න හම්බෙන්නේ Mali G52 කියන graphics processing unit එක. ඉතින් මෙන්න මේ smartphone එකේ තියෙන විශේෂම දෙයක් තමයි මේකට මෙයාලා ultimate gaming booster කියලා අලුත්ම feature එකක් දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ ෆීචර් එක පාවිච්චි කරලා ඔයාලට ගොඩක්ම හොඳ ගේමින් එක්ස්පීරියන්ස් එකක් ඇත්තටම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී අරගන්න පුළුවන්. ඉතින් ඇත්තම කිව්ව විතරක් නෙමෙයි. ඔයාලට සාමාන්‍යයෙන් ඉන්ටර්නෙට් පාවිච්චි කරන්න, සාමාන්‍යයෙන් එදිනෙදා කරන වැඩ කටයුතු කරන මෙන්න මේ වගේ දේවල් වුණත් කිසිම ස්ටක් වීමකින් තොරව, කිසිම හිරවීමකින් තොරව ඔයාලට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී කරගන්න පුළුවන්කම හම්බ වෙනවා. ඉතින් ඇත්තටම මේ ෆෝන් එකේ මිලත් එක්ක බලනකොට ගොඩක්ම ප්‍රමාණවත් වෙන ප්ලැට්ෆෝම් එකක් තමයි මෙන්න මේ Infinix Hot 10i කියන ස්මාර්ට්ෆෝන් එකේදී අපිට බලා ගන්න හම්බෙන්නේ. හරි. දැන් අපි බලමු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට දීලා තියෙන කැමරා සෙටප් එක මොන වගේද කියලා. ෆෝන් එකේදී 13 මෙගාපික්සල් කැමරා දෙකක් බලා ගන්න හම්බ වෙනවා. ඒත් එක මේකට quad LED flash light එකකුත් මෙයාලා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ main කැමරා එකේ තියෙන features ගැන කතා කරොත් අපිට මෙන්න මේ main කැමරා සෙටප් එකේදී super night mode, portrait, beauty, AI cam, short video, eye tracking, autofocus වගේ පහසුකම් ගණනාවක් මෙන්න මේ main camera setup එකේ අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ තියෙන moods පාවිච්චි කරලා ඔයාලට ඕන කරන විදිහ ගොඩක්ම ලස්සන
ෆොටෝ එකක් ගොඩක් හොඳ ඩීටේල්ස් එක්ක මෙන්න මේ මේන් කැමරා සෙටප් එකේදී අරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා TikTok වගේ කරන්න කැමති කෙනෙක් නම් ෂෝට් වීඩියෝස් උනත් මෙන්න මේ මේන් කැමරා සෙටප් එක හරහා ඔයාට අරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි මේ මේන් කැමරා සෙටප් එකෙන් ගන්න වීඩියෝස් ගැන කතා කරොත් ඔයාලට 720p quality එකකින් 1080p quality එකකින් සහ 2K quality එකකින් උනත් මෙන්න මේ මේන් කැමරා සෙටප් එක හරහා වීඩියෝ එකක් රෙකෝඩ් කරගන්න හැකියාව තියෙනවා. ඒත් එක්කම ස්ලෝ මෝෂන් වීඩියෝස් උනත් ඔයාලට මෙන්න මේ මේන් කැමරා සෙටප් එක පාවිච්චි කරලා රෙකෝඩ් කරගන්න පුළුවන්. ඊට අමතරව ෆෝන් එකේදී අපිට 5 මෙගාපික්සල් AI selfie කැමරා එකක් බලා ගන්න හම් වෙනවා. ඒත් එක්ක මේ ෆෝන් එකේ ෆ්‍රන්ට් එකටත් LED ෆ්ලෑෂ් ලයිට් එකක් දීලා තියෙන නිසා ගොඩක් හොඳට selfie එකක් උනත් ඔයාලට මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එකේදී අරගන්න පුළුවන්. ඒ වගේම තමයි ෆ්‍රන්ට් කැමරා එකේදීත් portrait beauty AI cam වීඩියෝ වගේ ෆීචර්ස් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ ෆ්‍රන්ට් කැමරා එක පාවිච්චි කරලත් ඔයාලට 720p quality 1080p quality සහ 2K quality එකේ වීඩියෝ එකක් වුණත් රෙකෝඩ් කරගන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් ඇත්තටම මේන් කැමරා එකට සහ සෙල්ෆි කැමරා එකට දෙකටම 2K quality එක දක්වා වීඩියෝස් රෙකෝඩ් කරගන්න පුළුවන් හැකියාව දීලා තියෙන එක ඇත්තටම ගොඩක් හොඳයි. ඒ වගේම තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ෆ්‍රන්ට් එකට සහ බැක් එකට දෙකටම LED ෆ්ලෑෂ් ලයිට් එකක් දීලා තියෙන එක ඒකත් ගොඩක් හොඳයි. ඒ වගේම මේ මේන් කැමරා එකේදීත් සෙල්ෆි කැමරා එකේදීත් දෙකේම පෝර්ට්‍රේට් ෆොටෝ අරගන්න පුළුවන් හැකියාව දීලා තියෙන එකත් ඇත්තටම ගොඩක්ම වටිනවා. ඉතින් ඇත්තටම මේක නිසා මේ මේන් කැමරා එක සහ සෙල්ෆි කැමරා එක දිහා බැලුවයින් පස්සේ මේකේ මේ තියෙන මිලත් එක්ක ගොඩක්ම හොඳ ෆීචර්ස් තියෙන කැමරා සෙටප් එකක් දීලා තියෙන ස්මාර්ට්ෆෝන් එකක් විදියට මෙන්න මේ Infinix Hot 10i කියන ස්මාර්ට්ෆෝන් එක හඳුන්වන්න පුළුවන්. ෆෝන් එකේ සවුන්ඩ්ස් ගැන කතා කරොත් මේ ස්මාර්ට්ෆෝන් එකේදී අපිට වෙනම මේන් ස්පීකර් එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් ඇත්තම කිව්වොත් මේකේ තියෙන ඉයර්පීස් එකම තමයි අපිට මේකේ මේන් ස්පීකර් එක විදියට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ඒකෙත් ඇවරේජ් මට්ටමක ගොඩක් හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් බලා ගන්න පුළුවන්. කොහොමුණත් ඔයාලට ඊටත් වඩා ගොඩක් හොඳ සවුන්ඩ් එකක් අවශ්‍ය කරනවා නම් ඔයාලට සිද්ධ වෙනවා hands free එකක් පාවිච්චි කරන්න. ෆෝන් එකේ බැටරි එක ගැන කතා කරොත් මිලිඇම්පියර් හව 6000ක බැටරි එකක් මෙයාලා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට දීලා තියෙනවා. ඒත් එකම 18 watt fast charge එකකුත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට මෙයාලා ලබා දීලා තියෙනවා. ඉතින් ඇත්තමකෝ මෙන්න මේ බැටරි එකත් එක්ක ඔයාලට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක දවස් එකමාරක් වගේ කිසි අවුලක් නැතුව normal පාවිච්චි කරන්න හැකියාව හම්බ වෙනවා. ඒත් එක්කම මෙයාලා මේකට power marathon කියලා ෆීචර් එකක් ලබා දීලා තියෙනවා. ඉතින් අන්න ඒකෙදි ultra power saving modes සහ power booster කියලා modes දෙකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේකත් එක්ක ඔයාලට හැකියාව තියෙනවා ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකේ 105ක් වගේ බැටරි එක තියෙන අවස්ථාවකදී මෙන්න මේ ෆීචර්ස් පාවිච්චි කරලා 125ක එක්ස්ට්‍රා බැටරි ලයිෆ් එකක් ලබා ගන්න. ඉතින් අපිට සමහර අවශ්‍යතා එන්න පුළුවන් ෆෝන් එකේ බැටරි එක ඩෙත් වෙන්න ඔන්න මෙන්න තියෙද්දි උනත් අපිට ෆෝන් එකේ බැටරි එක තියාගන්න ඕන වෙන. ඉතින් අන්න ඒ වගේ අවස්ථාවකදී ඔයා මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරනවා නම් ඔයාට මෙන්න මේ ෆීචර් එක ගොඩක්ම වැදගත් වෙයි. රයිට් ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට Infinix Hot 10i කියන ස්මාර්ට්ෆෝන් එක ගැන ප්‍රධාන වශයෙන් කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එක මිලදී ගන්න ඩීටේල්ස් වගේ දේවල් මම පල්ලෙයක් කමෙන්ට් සෙක්ෂන් එකේ සහ ඩිස්ක්‍රිප්ෂන් එකේ අනිවාර්යෙන් දාලා තියන්නම්. ඔයාට අවශ්‍ය නම් ඒවට ගිහිල්ලා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයා මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? වීඩියෝ එකට කැමතිලා ලයික් කරන්න, යාළුවෙකුට බලන්න අනිවාර්යෙන් වීඩියෝ එක ෂෙයා කරන්න සහ මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස මොකක්ද කියලා පල්ලෙයක් කමෙන්ට් සෙක්ෂන් එකේ මතක ඇතුව අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම Facebook එකට සහ Instagram එකට ගිහිල්ලා Vitha bro follow කරන්න. මගේ වීඩියෝස් ඉදිරියේදී බලන්න කැමති නම් දැම්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා ඒකේ හැපැත්තේ තියෙන bell icon එකට all කියලා දාලා තියාගන්න. එහෙම වුණොත් විතරයි මේ වගේ වීඩියෝස් ඔයාලට ඉදිරියේදී බලා ගන්න හම්බෙන්නේ. ඉතින් එහෙනම් අද වීඩියෝ එකත් එක්ක එකතු වෙනකොට ගොඩක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකක් ඉක්මනින්ම අරගෙන ආයෙත් හමු වෙමු. subscribe කරලා තියාගන්න.